අයිබන අපේ YouTube channel වල හැමෝටම ඉතින් ඔන්න අදත් සිතුම්ටෙක් YouTube channel එකේ තමයි ඔයාලා එකතුලා ඉන්නේ. හරි අද අපි කතා කරන්න යන්නේ ඇත්තටම ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වෙයි ඔයාලට. අපි වැඩේ දික් කරන්නේ නැතුව කෙලින්ම කතාවට බහිමු. ඉතින් තෙල් රස්තිය අඩු වෙන්නේ නැතුව කොහොමද ගහගන්නේ? ඇත්තට මේකට ඇත්තටම සොලියුෂන් නැහැ. මොකද හේතුව මේ වෙද්දි තියෙන ක්‍රයිසිස් එක සහ අපිට ඒකට ප්‍රශ්නෙට උත්තරයක් ගන්න බෑ. හැබැයි මේ වෙද්දි තෙල් පොලිම මාර්ධිකයි. ඒ වගේම සමහරක් වෙලාවට අපි තවත් පොලිමකට ගියන් පස්සේ ඒක රස්තිය අඩු වෙන්න වෙනවා. තව එකකට ගියන් පස්සේ ඒකත් නැති වෙනවා. මේ වගේ ගොඩාක් ලොකු ප්‍රශ්න කිහිපයකට මුහුණ දීලා තිනවා. මේක හදන්න එක හේතුවක් මේ ප්‍රශ්න මටත් මුහුණ දෙන්න උනා. පැය සාමාන්‍යයෙන් මට මතක විදිහට 10ක් 20ක් විතර නෑ වැඩි 20කට වඩා වැඩි කාලයක් මට තෙල් පෝලිං වල ඉන්න වෙලා තෙල් ගහ ගන්න බැරි වුණා. ඉතින් මේක ලොකු ප්‍රශ්නයක්, ඒක ලොකු ප්‍රෙෂර් එකක්. ඉතින් කොහොමද මේකට කාලේ ලොකු නාස්තියක් කරන්නේ නැතුව හරියට තෙල් දින්නේ මොකේද කියන එක පිළිබඳ හරියට අවබෝධයක් අරගෙන ඒ පොලිමට ගිහිල්ලා අපිට අවශ්‍ය මේ ඉන්ධන ප්‍රශ්නට විසඳුම හොයාගන්න කියලා. හරි. ඉතින් මෙතනදී මම මුලින්ම කතා කරන්න ඕනේ මේක 100% ඇකියුරේට් දෙයක් නෙමෙයි. අපිටම මේකට තමයි සොලියුෂන් එකක් හදාගන්න වෙන්නේ. ඉතින් මම දැක්කා වාගේ Facebook account එකට යන්නකෝ. Facebook එකට ගියාන් පස්සේ බලා ගන්න පුළුවන් මේ වෙද්දී ඔය මේ තෙල් ප්‍රශ්න නිසාම groups කිහිපයක් නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් මේ group වලින් updates දෙනවා. ඒක ඔයාලට කරන්න තියෙනවා ඔයාගේ Facebook page එකට එන්න. Facebook account එකට එන්න. Facebook account එකට ආවම පස්සේ ඔයාලට මෙතන search කරන්න පුළුවන් full updates කියලා. full updates කියලා search කරන්න පුළුවන්. full updates කියලා search කරාම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් groups මේ වෙද්දී නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් මෙතන බලන්න පුළුවන් මෙතන rating එක 9.2k people are talking about this. අතන මේ වෙද්දි ගොඩක් trending topic එකක් මේ fuel updates කියන එක. ඉතින් මේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් තෙල් තියෙන sheds මොනවාද මේ විදිහට fuel updates අපිට බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මෙතන fuel update ශ්‍රී ලංකා කියලා තියෙනවා. ඉතින් ওই විදිහට සාමාන්‍ය මෙන්න මේ වගේ group එකකට join වෙනවට වඩා සාමාන්‍ය එතකොට ඒ වගේ දේවල් වල දාන. ඒ කියන්නේ මේ fuel update ශ්‍රී ලංකා කියන එකේ සම්පූර්ණ ලංකාවෙම තෙල් එන්නේ කවද්ද? තෙල් යන්නේ කොහෙද? ඔය වගේ පිළිවෙලකට කතා කරන්නේ. ඒකට join වෙන එක වැරද්දක් නෑ. නමුත් මම හිතනවා දැන් ඔයා ඉන්න තැන එහෙම නැත්නම් ඔයා ඉන්න district එක දැන් මම සාමාන්‍යයෙන් ඉන්න එකක් තමයි fuel update ශ්‍රී ලංකා fuel updates කියන එකක් ඉන්නවා මම join ලා ඉන්නවා අනුරාධපුරයක. ඉතින් ඔයා මේ විදිහට fuel updates කියලා search කරද්දී ඒකත් එක්ක ඔයා ඉන්න location එක, ඔයා ඉන්න city එක, ඔයා ඉන්න district එකේ මෙතනින් district එක ඔයාලා search කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට search කරන් පස්සේ මෙතනදී සම්පූර්ණයෙන්ම ඔයාලට බලා ගන්න පුළුවන් groups ගණනාවක් තියෙනවා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් මේ ඉන්ධන තිබෙන ස්ථාන ගැන තොරතුරු බෙදාගමු. ඔය විදිහට ගොඩක් groups හදලා තියෙනවා. මේ groups through ඔයාලට ගොඩක් වෙලාවට හොයා ගන්න පුළුවන් වෙයි තෙල් තියෙන්නේ මොකේද සහ කොයි shed එකේද ඔයාලට තෙල් ගහ ගන්න පුළුවන්, කොච්චර limit එකකින් තෙල් දෙනවද සහ මෙන්න මේ කියන තොරතුරු කිහිපය ඔයාලට මෙන්න මේ groups වලින් Facebook groups හරහා බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඒ වගේම Telegram groups තියෙනවා මම දැක්කා. මම මෙතන මෙන්ෂන් කරන්න යන්නේ Telegram groups වලත් ගොඩක් වෙලාවට මේ අප්ඩේට් එක දීලා තිබ්බා. ඉතින් සාමාන්‍ය Facebook කියන්නේ අපි හැමෝම පාවිච්චි කරන එකක් නිසා මම මෙතනදී මේ groups පිළිබඳව කතා කරන්නේ. මොකද හේතුව මේ ගොඩක් ඉක්මනින් අප්ඩේට් වෙනවා සහ ඒ වගේම මෙතන ඉන්න හැමෝම ඒ කියන්නේ මෙතන සාමාන්‍යයෙන් ඉන්න ඒ කියන්නේ තෙල් පෝලිම් එකේ ඉන්න අය පවා මේක අප්ඩේට් කරනවා. ෆොටෝස් දාලා එයාලා අප්ඩේට් කරනවා. මෙන්න මේ තෙල් පෝලිම් වල ඉන්නේ, තෙල් ගහන්න පුළුවන් වෙයිද, තෙල් ඉවරයි දැන්, තෙල් මෙතනට එන්න එපා. මේ විදිහට ගොඩක් අප්ඩේට්ස් එනවා. ගොඩක් වෙලාවට දැන් පෙට්‍රල් තියෙන්නේ කොහෙද මේ ඔයාලට බලා ගන්න පුළුවන්. 657 කඩ 30 පෙට්‍රෝල් දෙනවා. දැන් ඔක්ටේන් 95 මේ විදිහට අප්ඩේට් දෙනවා. ඉතින් මෙතනදී අපි ගොඩක් වෙලාවට මෙයාලා එක්ක පොඩි කියන්නේ මේ පිළිබඳව අහන්න පුළුවන්. මේ අපේම අය. ඒ කියන්නේ ඔයාට මේකට ජොයින් වුණාන් පස්සේ ඔයාට ඕන පෝස්ට් ටයිම් එකකට දාන්න පුළුවන්. ඒ තෙල් සම්බන්ධව ඒ ප්‍රශ්න දාන්න පුළුවන්. සහ ඒ වගේම අහන්නත් පුළුවන් එයාලගෙන්. ඒ වෙලාවේ තෙල් පොලිමක ඉන්න කෙනෙක් ඔයාට අනිවාර්යෙන් සපෝට් එකක් දෙයි. මෙතන බලා ගන්න පුළුවන් මේ වගේ ප්‍රශ්න ගොඩක් අය දාලා තියෙනවා. ඒවට උත්තරත් ඒ විදිහටම දාලා තියෙනවා. ඉතින් මේ group සාමාන්‍යයෙන් අර public groups ඒක නිසා ප්‍රශ්නයක් නැහැ. ගොඩක් අය ඉන්න group එකට join වෙන්න. දැන් මේක නම් members ලා 97යි ඉන්නේ. ඒ වගේකට join වෙන්න හදන්න යන්න එපා. ගොඩක් වෙලාවට මෙතන 4.5k members ඉන්නවා. මමත් join වෙච්ච groups කිහිපයක් තියෙනවා මේ තෙල් ප්‍රශ්නෙට. ඉතින් ඒ වගේ දේවල් තුලින් අපිට පුළුවන් අපි ඉන්න හරියට මේ කියන්නේ අපි ඉන්න district එකේ නැත්නම් අපි ඉන්න location එකට තෙල් ගන්න පුළුවන් වෙයිද, කොයි වගේ තැනකින් ඉඳන් අපිට තෙල් ගහ ගන්න පුළුවන් වෙයිද, පොලිම කොච්චර දිගද, තෙල් ඇවිල්ලා තියෙන්නේ මොනවද දැන් තියෙන තෙල්, මේ පිළිබඳව අප්ඩේට් එකක් ගන්න අපේම අයගෙන්. කියන්නේ ඔයා තෙල් පොලිමක ඉන්නවා නම් මේ වගේ group එකකට join ලා ඉන්නවා නම් අනිවාර්යයෙන්ම අනිත් අයව දැනුවත් කරන්න, share කරන්න. ඉතින් ඒක ගොඩක් වෙලාවට අපි හැමෝටම වැදගත් වෙයි. ඒ වෙලාවේ තවත් තෙල් ගහන්න ගොඩක් වෙලාවට අමාරුවෙන් ඉන්න කෙනෙක්ට මේක ගොඩක් වෙලාවට උදව් වෙයි. ඉතින් මේකත් එක්ක මම දැක්කා හෙලකුරු ඇප්ලිකේෂන් එක. හෙලකුරු ඇප්ලිකේෂන් එකේ ඉන්ධන කියන සෙක්ෂන් එකක් තිබ්බා. ඒ ඉන්ධන එකෙත් මම දැක්කා හෙලකුරු එකෙත් ඒ විදිහට
අප්ඩේට්ස් ලබා දෙනවා ඒ ඉන්න අය. ඉතින් ඒ විදිහට ඔයාලට මේ වගේ දේවල් හෙලකුරු වගේ ඇප්ලිකේෂන් එක භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහේ groups ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් වෙලාවට වැදගත් වෙයි. මොකද මේක හරි අමාරු කාලයක්. ඒ වගේ මේ තෙල් ප්‍රශ්නෙත් එක්ක ගත්තම පස්සේ ගොඩක්ම අමාරුයි. ඉතින් මේකේ කොහොම හරි අප්ඩේට් එකක් ගන්න, තෙල් පෝලිං වල රස්තිය අඩු නොවි තෙල් ගහ ගන්න සහ ඒ වගේම ගොඩක් වෙලාවට මේක සපෝට් එකක් වෙයි. ඉතින් මේ තියෙන්නේ මම ඉන්න group එකක්. ඒක අනුරාධපුර ෆුවල් කන්ඩිෂන් අනුරාධපුර ඉන්ධන තත්ත්වය පිළිබඳ 10.9k members ලා ඉන්නවා. ඉතින් මේ වගේ මේ group එකට join වුණා නම් ඒ අය දාන updates ඉක්මනින්ම ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ දාපු updates දැන් පෙට්‍රල් එන්න තැන දන්නවද අනුරාධපුර. ඔය වගේ ගොඩක් අය අහලා තියෙනවා. ඒකට උත්තරයක් දීලා තියෙනවා. මේ තියෙන්නේ කඩතිහේ මෙන්න මේ වගේ තෙල් වල මේ තැන් වල තියෙනවා කියලා එයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට වැදගත් වෙයි මේක. ඉතින් විශේෂයෙන්ම මේ වගේ group එකකට join line එක ගොඩක් වැදගත් වෙයි මේ වගේ දවස්වල. මොකද ගොඩක් ලොකු අර්බුදයක් තියෙන්නේ. තෙල් ගහ ගන්න ගියාම මාර කට්ටක් කන්න ඕනේ. ඒක නිසා මේ වගේ group එකකට join වෙන්න. දැන් මේ අනුරාධපුර group එකක් මම ඉන්න එකක්. ඉතින් මේක මගේ එකක් නෙමෙයි. මේ group එක මම දන්නේ කවුද හැදුවේ කියලා. උනට මම join වෙනවා. මොකද මටත් මේ ප්‍රශ්නේ තිබ්බ නිසා. ඔයා ඉන්න location එක, ඔයා ඉන්න ඉන්න තැන, ඒ වගේම එහෙම නැත්නම් ඔයාගේ district එක, ඔයා ඉන්න city එක මේ පිළිබඳව ඔයා දැනුවත් කරලා ඒක share එකත් එක්ක search කරලා බලන්න. අනිවාර්යෙන් ඔයාලට හොයාගන්න පුළුවන් වෙයි. මේ වෙද්දි මේ තියෙන ඉන්ධන තත්ත්වය පිළිබඳව අප්ඩේට් කරන්න පුළුවන් group එකක්. ඉතින් ඇසන් සාමාන්‍ය මේක දවසට පෝස්ට් ගණනාවක් වැටෙනවා. ඉතින් ඇත්තට මේක නිසා ගොඩක් වෙලාවට වැදගත් වෙයි තෙල් දෙන්නේ කොහෙද කියන එක පිළිබඳව මේ තියෙන්නේ තවත් අප්ඩේට් එකක්. පෝලි වාහන 6ක් ඔය තියෙනවා. ඒ කියන්නේ මෙච්චරයි තෙල් තියෙන්නේ, මේ තැන්වල තෙල් දෙන්නේ, මේ පිළිබඳව ගොඩක් වෙලාවට දැනුවත් කරනවා. ඉතින් විශේෂයෙන්ම මම මතක් කරේ මේ වගේ group එකක ඉන්නවනම් අනිවාර්යයෙන්ම ඒ group එකට ඔයාගේ උදව්වක් දෙන්න. අනිත් අයත් එක්ක මේ දේවල් ෂෙයා කරගන්න. අනිවාර්යයෙන්ම තෙල් එනවද නැද්ද කියන එක පිළිබඳව අනිත් අයත් එක්ක ෂෙයා කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම මේක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම ඔයාලා දන්න හැමදේම මේ group වල ෂෙයා කරන්න අනිත් අයට උදව්වක් වෙයි. හරි, එහෙනම් අපි වීඩියෝ එක නවත්තනවා. පොඩි අප්ඩේට් එකක් ගෙනාවේ. ඔයාලා ගොඩක් ඉක්මනින් වැදගත් වෙයි කියලා හිතලා. ඒ වගේම මම කිව්වා වගේ හෙලකුරු එකෙත් මම දැක්කා ඉන්ධන කියලා පොඩි ටැබ් එකක් වගේ තියෙනවා. ඒකත් එක්ක ගියන් පස්සේ බලා ගන්න පුළුවන් වෙයි. සීරීස් එක ඇකියුරේට් නෑ. නමුත් පොඩි සපෝට් එකක් ගන්න පුළුවන් වෙයි. හරි, එහෙනම් මම වීඩියෝ එක නවත්තනවා. අපි තවත් වීඩියෝ ඉක්මනට හමු වෙමු. එතකන් ජය වේවා.